හරි මම ප්‍රීමියම් කරලා තියෙන්නේ. ඉස්සෙල්ලාම බලමු කොහොමද ප්‍රොජෙක්ට් එකක් සේව් කරගන්නේ කියලා. ඉස්සෙල්ලාම අපි new කියලා එකේ ප්‍රොජෙක්ට් තියෙන්න ඕනේ. ප්‍රොජෙක්ට් එකේ උඩ තියෙන්නේ name. ඒ කියන්නේ අපි ෆයිල් එකට දාන නම, ලොකේෂන් එකේ තියෙන්නේ අපි කොහෙටද ඒක සේව් වෙන්නේ කියලා. මම මෙතනදී ටෙස්ට් කියලා ෆෝල්ඩර් එකක් නේම් එකක් දානවා. ප්‍රොජෙක්ට් එකකට අපි කොපි කරලා browse ගිහිල්ලා මම ඒකේ ෆයිල් එක හදා ගන්නවා ඩෙස්ක්ටොප් එකේ. හදා ගන්නවා. හරි මම ඩෙස්ක්ටොප් එකේ ෆෝල්ඩර් එකක් ඕපන් කරලා මම අර නම කරලා ඒ ෆෝල්ඩර් එක සිලෙක්ට් කරනවා. සිලෙක්ට් කරාම එතන පෙන්නනවා කොහෙද ඒක සිලෙක්ට් ලොකේෂන් එක. ඊට පස්සේ ජෙනරල් එකේ සාමාන්‍ය තියෙන සෙටින්ග්මයි. සමහරවිට මේක DV තියෙන්න පුළුවන්. ඒක HDV දාගන්න එක ලේසි. ඕකේ කරගන්න. හරි ප්‍රොජෙක්ට් එක සේව් වෙලා ඕපන් වුණා. නමුත් මේකේ සීකන්ස් එකක් නෑ. empty සීකන්ස් එකක් තියෙන්නේ. අපිට පුළුවන් ඉස්සෙල්ලාම බලමු. මේකේ තියෙනවා සාමාන්‍ය විදිහට ෆයිල් එඩිටර්, ක්ලිප්, සීකන්ස්, ටයිටල්, වින්ඩෝ, හෙල්ප් තියෙනවා. ඊට පස්සේ දෙවෙනි ප්‍රැක්ටිස් එකේ තියෙනවා symbol, edit, color, effect, audio. මේ තියෙන්නේ effect controller එක, effect control එක, ඊට පස්සේ second monitor එක, audio mixer ඒ tool set එකේ ඉන තැන, preview program monitor එක, preview monitor එක තමයි, source monitor එක තමයි මේ පැත්තේ තියෙන්නේ. save project, media, library, පස්සේ effect, history, marks ඒ ටික තියෙන මෙතන. මේ තියෙන timeline එක නෑ දැන් sequence එක නැති හින්දා. මේ තියෙන audio level එක බලා ගන්න තැන. ඉස්සෙල්ලාම මේකට වීඩියෝ එකක් ගන්න කොහොමද කියලා බලමු. ක්‍රම කීපයක්ම තියෙනවා. එකක් මේක ඩබල් ක්ලික් කරලා ගන්න පුළුවන්. දෙවෙනි ක්‍රමේ මෙතන right click කරලා new item import එකෙන් ගන්න පුළුවන්. එහෙම නැත්නම් සාමාන්‍ය විදිහට ක්ලික් කරලා ගන්නවා වීඩියෝ එකක් import වෙනවා. ඊට පස්සේ මෙතන සීක්වන්ස් එකක් නෑ. මට මේකේ තියෙන ෆ්‍රේම් රේට් එකටම හදා ගන්න ඕන නම් මම මෙතන කරන්නේ එතන තියෙනවා new item කියලා එකක්. මේ ක්ලිප් එක ක්ලික් කරගෙන එහෙම ඩ්‍රැග් කරගෙන ඇවිල්ලා ඒක ඩ්‍රොප් කරනවා. ඒතකොට මේ වගේ අයිකන් එකක් ඔන්න හැදුනා. සීකන්ස් එකක් මේ තියෙන්නේ. සීකන්ස් එක මේ තියෙන්නේ ක්ලිප් එක. මේක වීඩියෝ ක්ලිප් එකක්. මේක සීකන්ස් එකක්. එහෙම නැත්නම් මෙතන සීකන්ස් එකක් හදන්න පුළුවන්. new sequence මෙහෙම ක්ලික් කරන්න පුළුවන්. නැත්නම් control in ගහලා sequence එකක් ගන්න පුළුවන්. මෙතන ඒ shortcut එකම තියෙනවා new item වල. sequence එකක් ගිහින් කරලා මේ sequence කියලා මෙහෙම එනවා. ඒකේ සාමාන්‍යයෙන් බේසින් හොඳ preset එක තමයි digital SLR නැත්නම් AVC HD.
මම තෝරගන්නවා digital SLR එක. ඒකේ ගන්න තව අපිට එනවා 1080p 480p 720p. මම එක ගන්නේ 720p HD එකක්. එකේ ෆ්‍රේම් රේට් එක තමයි මේ තියෙන්නේ 24 කියලා. සයිස් එක තමයි මේ තියෙන්නේ. මම මේ ප්‍රීසෙට් එක ගත්තා. මෙතන ඉතුරු ඩීටේල්ස් ටික මෙතන පෙන්නනවා. 720p ෆ්‍රේම් රේට් එක 24 එකක් ගන්නවා. ඔයාලට ඕන නම් පුළුවන් full HD 1080p ෆ්‍රේම් 24 ගන්න. මම මේක තෝරගන්නේ මේක. සීක්වෙන්ස් එක නම දෙනවා. මම සීක්වෙන්ස් 1 කියලාම ගන්නවා. ඕකේ. මම ඉස්සෙල්ලාම මෙතනින් drag and drop කරලා ගත්ත සීක්වෙන්ස් එක මෙහෙම මෙතන පෙන්නනවා. ඊට පස්සේ ගත්ත සීක්වෙන්ස් එක මේ සීක්වෙන්ස් ගන්න මේ ලේයර් එක දිගේ තමයි හැදෙන්නේ. දැන් මම මේ සීක්වෙන්ස් එක ක්ලික් කරලා මෙතන මම වීඩියෝ එක එතකොට අහනවා අරකේ ෆ්‍රේම් සයිස් එකයි මේක ෆ්‍රේම් සයිස් එකත් දෙකක් නිසා ඒක චේන්ජ් කරන්නද කියලා අහනවා. මම දෙනවා සමහරට මේකේ ස්කේල්ස් වෙනස් වෙන්න පුළුවන්. එහෙනම් වීඩියෝ ක්ලිප් එක ක්ලික් කරලා රයිට් ක්ලික් කරලා set to frame size දුන්නම ගාන්ට ස්ක්‍රීන් එකේ command හදාගන්නවා. එහෙමත් දුන්නේ නැතොත් මෙතන effect control වල මේවා කරන්න පුළුවන්. video effect එකේ motion වලට කියලා පස්සේ position එක හදන්න පුළුවන්. මෙතන scale එකකින් එන්න ඕන ගාන adjust කරගන්න පුළුවන්. ඊට පස්සේ rotation තියෙනවා. එක point